अद आरंभक गीत कावलेस मगे दुख हांदुनेन हिमितुमने महत इवसिल्लेन ओब वहांसे दिस बलागन सेटिनवा मंद उन वहांसे माव महा बियकरु मडवलकिन गोड़त आरगन एविल्ला पर्वतयक मत माव हिंदवला मट जीविते दुन्ने उन वहांसे ए स्वामी वहांसे इत अपी मिसे प्रशंसा करमु ममनुब किसदा गीतकांक 31 दुख हंदुनन तिमी समीरे महत इवसिल्लेन बला सिटीने मीमा बला पुरुत्तु अद पुरवा वालकिन मा गुडत गेन पर्वतय मत मा इंदुवा पर्वतय मत मा इंदुवा रेक गत दिवि समीदे ओपे नमिन दुति गी मुविन गई ओबे नमी दुतिया ओबे नमी दुतिया मगे मुविन गई වහන්සේ අපගේ ජීවිතවල කර තිබෙන පෙළහර මෙච්චරකයි කියලා අපිට කියානිම කරන්නට බෑ ඒ තරමටම මහත් වූ දේ වහන්සේ අපේ ජීවිතවල කරලා තියෙනවා මොග්ගේ දුක හඳුනන දිවි සමීරේ මහත් ඉවසිල්ලෙන් බලා සිටිනේ මී මා पुरुत्तु अद पुरवा मला पुरुत्तु अद पुरवा अब उदिसा उब पे पेल हर में ते के किया निमगरनु बैनी बांदे कंद समरा ओबे नमिन दुति गियन ओबे नमिन दुति गियन मगे मुइन गई आ ओबे नमिन दुति गियन ओबे Praise
Praise the Lord. Praise the Lord. Prasansa veva. Mahimaya veva. Mahimaya veva. Ma premanta sahodara sahodarini. Ada davasedi api visheshakaren yajna karana labenawa. Kamkaru janathawa udesa. Vivida kamkaru rakiyawanhi niyale sitina e hama kenek wenuwen api yajna karanawa. දින අප ගායනා කරපේ ගීතිකාව ගීතාවලියේ 40 වෙනි ගීතය ඇසුරු කරගෙනයි මම නිර්මාණය කළේ ගීතාවලියේ 40 අපිට කියන්නේ මම ඉවසිල්ලෙන් හිමිතුමන් ගැන බලාපොරොත්තුෙන් සිටියෙමි හිමිතුමානෝ මාගේ දුක් ගැන විලිවලට සවන් දුන්සේක එතුමානු බියකරු වලකින් මඩ වලකින් ගොඩටගෙන පර්වතයක් මත පිහිටුවා මා සුරක්ෂිත කළසේක දෙවි සමිඳුන්ට තුති පුදන්න නව ගීයක් මා මුවේ තැබූසේක ප්‍රේස් ද ලෝඩ් Praise the Lord. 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 Say nam. Me gayenne unwahanseeta e maha prashansawai. Apage jeevitha wala unwahanse karapu e hama balawantawu deekarama api unwahanseeta stuti kiyamu prashansa karamu. Mande swamin wahanse apiwa balagathu karanne. E swamin wahanse apiwa shaktimat karanne. එනිසා අපි උන් වහන්සේට ස්තුති කියමු අපි ත්‍රිත්වික ප්‍රශංසාවකට මේ මොහොතේ පිවිසෙමු ත්‍රිත්වික ප්‍රශංසාවකට ඒ සුද්ධ ත්‍රිත්වයට අපි උන් වහන්සේට ස්තුති කියමු ප්‍රශංසා කරමු මේ ගැයෙන්නේ උන් වහන්සේගේ නාමයට මහා ප්‍රශංසාවයි උන් වහන්සේගේම බලවන්ත වූ ක්‍රියා ගීතවලිය 40 අපිට ප්‍රකාශ කළා මහත් පෙළහර පාලා තියෙනවා කියලා උන්වහන්සේ අපේ ජීවිත තුළ අපි හැම කෙනෙකුගේම ජීවිත තුළ උන්වහන්සේ මොකක් හරි ප්‍රතිහාරයක් සිදු කරලා තියෙනවා කිසියම් ප්‍රතිහාරයක් උන්වහන්සේ සිදු කරලා තියෙනවා අපි හැම කෙනෙකුගේම ජීවිත තුළ එනිසා ඒ හැම වරප්‍රසාදයකටම අපි ත්‍රිත්වික ප්‍රශංසාවකට පිවිසමු මට පසුව හැම කෙනෙක්ම ගායනා කරන්න මේ ගයන්නේ දෙවිඳුන් නාමයට මහා ප්‍රශංසාවයි මේ ගයන්නේ දෙවිඳුන් නාමෙට මහා ප්‍රශංසාවයි මේ වැයෙන්නේ දෙවිඳුන් නාමෙට මහා ප්‍රශංසාවයි ගයන්නේ සමිඳුන් නාමෙට මහා ප්‍රශංසාවයි මේ වැයෙන්නේ සමිඳුන් නාමෙට මහා ප්‍රශංසාවයි සංසාරයි සමිඳුන්
महिमयात् देवा महिमयात् देवा महिमयत्वे महिमये महिमयात् सुरेन्दुनामित महाप्रशंसा मेवयन्ने सुरेन्दुनामित महाप्रशंसा Jesu jeeva manai jeeva manai jeeva manai Jesu jeeva manai jeeva manai Jesu jeeva manai me labanne un wahansege हसे आलेपने आनुभाव अभी उन्वान से सूत के प्रशंसा कर बने देवी दुन हस्त आनुभाव मील बने देवी दुन हस्त प्रशंसा मील बने समिदुन हस्ते मिलवन्ने समिदुन हस्ते आलेपनयै सुरेन्दुन्हस्ते आनुभावयै मेलबन्ने सुरेन्दुन्हस्ते आलेपनयै मेलबन्ने सुरेन्दुन्हस्ते येशु दहात्मेन वहांसेगे आलेपनयै अपि लबन्ने आनुभावयै
येसु जीव मानै येसु जीव मानै जीव मानै जीव मानै येसु जीव मानै जीव मानै जीव मानै महिमय वे महिमय वे महिमय वे महिमया प्रशंसा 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 वे प्रशंसा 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 Praise the Lord. Praise the Lord. Praise the Lord. Praise the Lord. Prashansa Veva. Mahime Veva. Mahime Veva. Mahime Veva. Swamin Vahanse Oba Samaga Vana Sekwa. Oba Samaga Vana Sekwa. Suvisheshaka Shuddhavara මතයස්තුමන් විසින් ලියා තිබෙන දේ වාක්‍ය නම් මෙසේය ස්වාමිනී ඔබ වහන්සේට මහිමය වේවා වෙහෙසවන බරුසලන සියල්ලෙනි මා වෙතින් මම ඔබට සහනය දෙමි මා ගුණවත් මුරුදු කෙනෙක් බැවින් මාගේ වියගහ කරටගෙන මගෙන් ඉගෙන ගන්න एविट ओबट सहनीय लभनुत मागे व्यगह पहसुय मागे बरद सहलुय क्रिसुस वहन्सेगे प्रेमे सुबारंचन मिसेय क्रिस्तुनी ओब वहन्सेट प्रशंसा वेवा सुरेनुनि स्पर्शकल मैं मुवत नगेना सैम वदना सिदत नगेना सैम सिद्धुविले सुदत बलें पिरीतिवे सुदत सत्वर ओब किरीवेवा ओब ते आसी लबेवा वारी वंदन मतयुतमागे सवारांचे एकोलोस्सेनी परिच्छेदे विस्याटे सिट तिह दाक्वा उन वाहन से अपिट प्रकाश करने वेहस वन्नावुद बरसलन्नावुद सियल्लेनि मा वेतटेन्न मम नुबलाट सनसीम देन्नम कम टू मी ऑल हु आर वीयरी एंड आर हेवी लेडन आई विल गिव यू रेस्ट What is the rest we need right now? Mukadda adha davasedi obata mata avashya karana sahanaya sanasi. Ada ape samaje thula wena kavadatath wada apita avashya karanne සිතට සහනයක් සැනසීමක් අද මේ සමාජය තුළ තියෙන ආතතින්ගෙන් පිරීලා තමයි අපි ජීවත් වෙන්නේ full of stress in our lives we are leading a restless life
එනිසා උන්වහන්සේ කියනවා අපිට come to me උන්වහන්සේ වෙතට එන්න මේ වෙහස මහන්සියව නිවා ගන්නට උන්වහන්සේ වෙතට එන්න අපි අද කම්කරු ජනතාව වෙනුවෙන් ඒ අය ගොඩක් ශාරීරිකව වෙහසන ජනතාවක් කම්කරුවෙකුගේ වටිනාකම අපිට තේරෙන්නේ ඒ කම්කරුවන්ට නිවාඩු දෙයලා ඒ වැඩ කොටස අපි කරන්නට පටන් ගත්තම අපිට තේරෙනවා මේ අය කොච්චර වෙහස මහන්සි වෙලා තියනවද ඒවා කරන්න එනිසා තමයි සුද බයිබලයේ සඳහන් වෙනවා කම්කරුවාගේ දහ බිඳු වියලෙන්නට මත් වෙන්න ඔහුගේ වේතනය ඔහුට ගෙවන්නයි අපි ශාරීරිකව වෙහෙසටපත් වෙනව වැඩ රාජකාරිය නිසා මානසික ලෙස වෙහෙසටපත් වෙනවා මානසික ආතතිය නිසා අද පාසල් යන දරුවගේ ඉඳලා පුදුමාකාර වෙහෙසටපත් වීමක් තියෙන ඒ දරුව පවා මානසික ආතතියෙන් පිරීලා එවගේම පෞල් වල ප්‍රශ්න නිසා ජීවිතවල තියෙන අරගල නිසා වැරදි වැටහීම් නිසා ලොකු මානසික අරගල තුල තමයි ජීවත් වෙන්නේ හුඟක් අය. ඒත් එක්කම අපේ ආධ්‍යාත්මිකවත් आत्मिक වශයෙන්ුත් වෙහෙසට පත් වෙන හුඟක් වෙලාවට ඒ කොහොමද ඒ තමයි අපි ආඥා කරනවා දෙවියන්ට කනලව් කරනවා සමහර වෙලාවට අපි ඉල්ලන දේ අපිට ලැබෙන්නේ නැහැ මොකද අපේ වෙලාව නෙමෙයි උන්වහන්සේගේ වෙලාව උන්වහන්සේගේ වෙලාව එනකන් අපිට ඉවසීමක් නැහැ ඒ ඉවසීම නැතුව ගියාම මොකද වෙන්නේ අපි වෙහෙසට පත් වෙනවා වෙහෙසට පත් වෙනවා समहार विट आप इल्लन्ने एकाक नमु दिव्यान महान से आप इट देन्ने थावे एकाक मंगो बट मीट कालिनु तो बात एक बेदागन तीरो में कताव ए मताक करल देन्ना नवत एक अम्मा केने गेहिल्ला दिव्यान टा खानलाव करनो बहुम थारुन खाले दिम अगे स्वामी पुरुष्याव अरगन्नो පුතෙක් ඉන්නව තරුණ පුතෙක් ජීවිතේ ගෙවා ගන්නට හැටියක් නැහැ මේ අම්මා ගිහිල්ලා දෙවියන් වහන්සේට කනලව් කරනවා කනලව් කරපුවාම මේ අම්මා ගෙදර ආපුවාම දකින්නට ලැබෙනවා ගේ දොරකඩ තියෙනවා අස්ස කරත්තයක් තියෙන මේ අම්මා කල්පනා කරනවා මොකද්ද මේ අස්ස කරත්තයක් ඇවිල්ලා මගේ ගේ දොරකඩ ළඟ නතර කළාද एक हिटपु मनुष्य केवल केनवा ओबे महात्या जीवत वेला इन्न काले मट गोडा कुदव उपकार कला मट आरंच उना ओहु नैति उना केला दंग ओबे पाउल असरन वेला तियेन्ने केला एनिसा मेन्न मम ओबट पुंच त्यागक गेनावा मे अस्स करत्ते मंग अरगन आवा ओबे पुताट देन्न मेकेन ओबट पुलुवन कियक हरि हंबु करगन्न मे अम्मा गिहिल्ला देवियन वहांसेट स्तुति केनो अने देवियन वहांसे मम इल्लन्नटत मत्तेन ओब वहांसे मट मे दे दुन्ना ओब वहांसेट स्तुति अम्मा देवियन वहांसेट स्तुति करला गेदरट एनकोट दारुवा इन्नवा अविद गन्नवत बेरुव केंद्रे गगा कैग गहा अंडांड इन्नवा मुकद वेला तियेन्ने ඔහුට එච්චර පුරුදු නැහැ අස්ස කරත්තේ අස්ස වේගෙන් එක පදවාගෙන ගිහිල්ලා අස්ස කරත්තෙන් බිමට වැටිලා කකුල් දෙකම කැඩිලා දැන් මේ අම්මා යනවා දෙවියන් වහන්සේ ළඟට යනවා දෙවි මැදුරට යනවා ජේසු ළඟට යනවා
गीला दिव्यांत दोस के नो मुकद्दमे वाहन से मट कले मंग इल्लू एका और वाहन से मट दुन्ने एका दम बलन मैं कोहे बात नहीं थी आशा करते हैं कि न लम मट दुन्ना दारुआ टे दुन्ना दम मैं होंदर रही टे पुदारुआ अब बगाते एक बाउट पात कला मुकद्दमे वाहन से कले दिव्यांत दोस के ला अम्मा किधर है न कोटे अमुदावे बटोयो पिरिसक गे दोर कड़े इन्ना मुकद्दे ये रातल लोको युद्धे कड़े पैटलीला दम्मे युद्धे टे हम गेदर की में इन्ना थारुना थारुनियांग मारगने यानो बलेम बलाहत कारेंग मारगने यानो इगोलन डारन चिला मैं गेदर थारुनो पुते किन्नो आय केला मैं पुता वारगने अन्ने टेनो इड बसे अम्मा पिन्ननो पुता खाकुल देख में कैडिला अब्बा गाते क्वेच्च आबादित तत्वे टे पत्वेच्च दारुआव कोहम द गेनियां ने युद्ध देता दें और ने दारुआव तहर ले आनो बैरीवेला वत ते हम इट बस में दारुआ होदिंग हिटिया नंग युद्ध देर गेनियां नो पस्सो टिका दिन केंग आरांचेउना युद्ध टे गिया तारुने ओ टिका कोम ජීවිතක්ෂයට පත් වෙනවා යුද්ධෙන් පරාජයට පත් වෙනවා ඒ රට. දැන් මේ අම්මා ගිහිලා දෙවියන් වහන්සේට ස්තුති කියනවා. අනේ දෙවියනි මට ඔබ වහන්සේව නම් අවබෝධ කරගන්නට බැහැ තේරුම් ගන්නට බැහැ. අපි හිතනවට වඩා හුඟක් වෙනස් ආකාරයටයි ඔබ වහන්සේ හිතන්නේ. ඒ දරුවව අම්මට ආරක්ෂා කරලා දුන්නා. මම ප්‍රේමන්ත සහෝදර සහෝදරනි අපි आध्यात्मिक वेहसट पत्वेन्ने कुमक निसाद अपी इल्लन देम लबेनकां अपी इन्नवा इतुर अपी वेहसट पत्वेनु मंदु उन्वाहंसे अपिन मता करला देनो ओब आयदिन्नटात मत्तेन ओबे अवस्यतावय उन्वाहंसे दान्नवा इनिसा तमय मत्युतुमागे सुबारांचे अपिट प्रकाश करन्ने කන්දුර දේශනාවේ ආරම්භයේදීම ප්‍රකාශ කරන්නේ මොකද්ද? පළමු කොට ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍යයයි දෙවියන් වහන්සේගේ ධර්මිෂ්ඨකමයි හොයන්න අනිත් හැම දෙයක්ම ඔබට ලැබෙනවා. අපි අධ්‍යාත්මිකව වෙහෙසටපත් වෙනවා මා ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි. අපි දෙවියන්ට ගිහිල්ලා යාඥා කරන්න වැරදි විදිහට ඒකයි. අපිට ඕන දේ ලබා ගන්නයි අපි යාඥා කරන්නේ. ඒතර අපි වෙහෙසටපත් වෙනවා. अभी परमंडल याज्ञा भी मुकद्द किया परमंडल याज्ञा भी किया दे अभी किया ने मुकद्द स्वर्गे वैदेशिक ने याज्ञा भी किया दे अभी किया ने अभी उन वाहन से ट किया ने उबगे कैमेट सिद्धुए वा उब वाहन से कैमेट इष्टकरण जेसुस वाहन से मल्लू यने दी उन वाहन से याज्ञा करवे दिव्यान वाहन से के कैमेट इल्ला अपि दिव्यान वाहन से के कैमेट इल्ला याज्ञा करनो नंग अपि आध्यात्मिको वेहसट पत्वेन्ने ने मंदा अपि दान्नवा उन वाहन से दान्नवा मट ओने मुकद्द मट अवश्य नेत्ते मुकद्द मट उमना करन वेलाव मुकद्द इदे उन वाहन से दान्नवा अंड इतने दितमय अपिट आवश्य कराने इवसीम अपिट आवश्य कराने अन्य इतने दितमय अपि आध्यात्मिको वेहसर पत्विला समहार विट अपिके विश्वासे पवा अपि प्रतिक्षेप करला यानतत्वेट अपि पत्विला तियेनवा मे आध्यात्मिकलेस अपि वेहसर पत्तुना එනිසා උන්වහන්සේ කියනවා මේ හැම වෙහසක්ම අරගෙන එන්න උන්වහන්සේ වෙතට අපි සතියක් ගත කරලා බලන්න මොනතරම් ලස්සන අත්දැකීමක්ද කියලා ඉරුදින දිව්‍ය පූජාවට එනකොට මේ සියලු වෙහස මැදින් අපිට උන්වහන්සේ කැඳවනවා උන්වහන්සේ ළඟට එන්න මේ වෙහස මහන්සිය නිවා ගන්න උන්වහන්සේ ළඟට එන්න अद विला अभी दिव्यांगेन तोरव
මේ වෙහෙසට ප්‍රතිකර්ම හොයන්නට ගිහිල්ලා තියෙනවා. අපි දකිනවාද කම්කරුවා උදේ ඉඳ හවස් වෙනකම් වෙහෙසටපත් වෙලා ගෙදර එනකොට ජේසුස් වහන්සේ කියන වෙහෙසවන්නාවුද බරුසලන්නාවුද සියල්ලනි මා වෙතට එන්න කියලා. තවත් පැත්තකින් දැබෑරුම ළඟින් යනකොට පොඩ්ඩක් ඒ දෙසට ඔළුව නැමෙනවා. වෙහෙස වෙන බරුසලන සියල්ලනි එන්න පොඩි ෂොට් එකක් දාලා යන්න. දැබෑරුමෙන් අඬ ගහනවා. යාළුවෝ ටික අඬ ගහනවා. වෙහෙස නිමෙනවද? මහන්සිය නිමෙනවද? මට මතකයි මම මේගමේ සේවය කරනකොට ඒ දෙවස්ථානේ හදද්දි මාස කිහිපයක් එක ගොඩ නැගුවා. එතකොට බොහෝ අය කම්කරුවෝ ඊට සහභාගී වුණා. මේ අය දවස ගානේ පඩිය අරගෙන යනවා. පඩි අරගෙන ගිහිල්ලා යන ගමන් තැබෑරුමට සෑහෙන මුදලක් පූජා කරලා යන්නේ. ගෙදර මොකක් හරි පුංචි දෙයක් උස්සගෙන යනවා. අන්තිමට වැඩට එන්නේ ණයට හොයාගෙන. මං එයාට කිව්වා මම දවස ගානේ ඔයගලන්ට සල්ලි දෙන්නේ. සතියකට සැරයක් තමයි ගෙවන්නේ. කොහොම හරි ඒ සතිය ගත කර ගන්නට ඕනේ. ඒ පඩියත් සම්පූර්ණයෙන්ම දුන්නේ නැහැ. ඒ හැමෝටම account එකක් කරලා බැංකේකට තමයි දැම්මේ. දාලා ඉතුරු කරන්නට ටිකක් ඉගැන්නවා. නැත්තම් දවස ගානේ ගිහිල්ලා බීලා කාලා බීලා ඔක්කොමත් කරලා ගෙදරත් බඩි ගින්නේ අතේ සතේ නැහැ. ඊට පස්සේ මෙයාට පොඩ්ඩක් ටිකක් ඉතුරු කරන්න උගන්නපුවාම පුංචි ආසාවක් ඇති වුණා. සමහරක් අය බයිසිකල් ගත්තා, සමහරක් අය මොටර්සයිකල් පවාර ගත්තා. දැන් ඒගොල්ලෝ එතකොට ටික ටික තමුන්ට කියලා දෙයක් ඉතුරු කරගන්නට පෙළඹෙනවා. තමුන් උපයන මුදලට හම්බ කරන සල්ලි ටිකට එතකොට වටිනාකමක් දැනෙනවා. අද හම්කරුවෙක්ගේ වේතනය අරගත්තම දොස්තර මහත්තයෙක් ගන්න පඩියට වැඩිය ගන්න ඒගොල්ලෝ. හැබැයි ඒ දොස්තර මහත්තයා වාහනයක්කුත් නඩත්තු කරනවා. සමාජයේ යම්කිසි තත්ත්වයකටත් ඉන්නවා. හම්කරුවෙක් උපයන මුදල මාසික මුදල අරගෙන බැලුවතින් විශාල මුදලක් ඔහුට ලැබෙනවා. නමුත් ඒක සකසිරුවමට කලමනාකරණය කරගන්නට දන්නේ නැතුව යනවා. ඒ නිසා හැමදාම ණයෙන් ජීවත් වෙන්නේ. ඔහු නිසා මුළු පවුලක්ම වෙහෙසටපත් වෙනවා. අද ඔබගේ ජීවිත තුළ ඔබගේ පවුල් තුළ ඔබ මේ දේ අත්දකිනවා. එනිසා ඒ කම්කරු ජනතාව ඔවුන් ගොඩක් වෙහෙස මහන්සි වෙනවා. ඒ වෙහෙස මහන්සි වෙලා එය නිරපරාදේ වෙහෙසීමක් බවට පත් කරගන්නවා. ගීතාවලිය 127 අපිට ප්‍රකාශ කරන්නේ ඇයි සමිදානෝ ගෘහය හදන්නේ නැත්නම් මෙහෙකරුවෝ නිරපරාදේ වෙහෙසෙති. එසේනම් ඒ කම්කරු පවුලක් ස්වාමීන් වහන්සේ ගොඩනගන්නට. එතකොට ඔබ නිරපරාදේ වෙහෙසෙන්නේ නැහැ. මම ප්‍රේමන්ත සහෝදර සහෝදරයනි, අද අපි දකිනවා හුඟක් කම්කරු රැකියාවල් කරන අය මේ වසංගතය නිසා ඔවුන්ගේ රැකිරක්ෂාවල් අහිමි වෙලා තියෙනවා. විශේෂයෙන්ම විදේශ රටවල ඉන්න අය දවස ගානෙම කතා කරමු. අදත් එක අම්මා කෙනෙක් අඬ අඬ
හරියටම පාන්දර දෙකහම මාරයි කතා කරනවා ඉතාලියේ සිට කතා මම නිදිය ගන්නෙත් පැය 4ක් 5ක් ඒකටත් දැන් වැඩේ සිද්ධ වෙලා තියෙන්නේ මොනව කරන්නද ඉතින් අපිට වෙහෙසටපත් වෙනවා අපේ ජීවිතත් ගොඩක් වෙහෙසටපත් වෙනවා දැන් මට සිකුරාදා දවසේදී ලොකු වෙහෙසක් දැනෙනවා දැන් ගිය සිකුරාදා පළවෙනි සිකුරාදා මෙතන ආශිර්වාද කරලා ඉවර වෙනකොට අවස 3:00 මාරයි දැන් මං ගිහිල්ලා කෑම කාලා පොඩි රෙස්ට් එකක් අරගෙන අහපව 6ට මෙතනට එන්නට ඕන සමහර දවස්වලට මන් දන්නෙත් නෑ නිින්ද යනවා පැය ගානක් නිින්ද යනවා මනසට ලොකු වෙහෙසක් දැනෙනවා මිනිස්සුන්ගේ ප්‍රශ්න වලට ඇහුම්කන් දෙනකොට ලෙඩ දුක් වලට ඇහුම්කන් දෙනකොට ඒක අපිටත් ලොකු වෙහෙසක් දැනෙනවා ඒ අය ලෙඩ රෝග නිසා වෙහෙසටපත් වෙලා ඉන්නේ සහනයක් බලාපොරොත්තුෙන් ඉන්නේ එනිසා තමයි ගීතාවලියේ 62 අපිට ප්‍රකාශ කරන්නේ මගේ සිතට සහනය ඇත්තේ දෙවියන් තුල පමණයි මට ගැලවීම ලැබෙන්නේ තුමානන්ගෙන් පමණකි දැන් දාවිඩ් රජුරෝ රාජ විරාජමානව හිටපු දාවිඩ් රජුරෝ වෙහෙසටපත් වුණා වෙහෙසටපත් වෙලා පාපය නිසා වෙහෙසටපත් වුණේ පාපේ නිසා වෙහෙසටපත් උනේ අපි අධ්‍යාත්මිකව වෙහෙසටපත් වෙනවා පෞකාර භාවයන් නිසා දාවිත් රජුරුවත් වෙහෙසටපත් වුණා පෞකාර භාවය නිසා ඒ නිසා තමයි ඔහු කියන්නේ මම හරියට නිකන් ඇලවුණු බිත්තියක් සෙලවෙන තාපයක් වගේ I'm like a crumbling fence and a fluttering wall ඒත් මම නොසලී ඉන්නවා අයි නොසලී ඉන්නේ මගේ බලකොටුවත් මගේ පර්වතයත් මගේ රක්ෂස්ථානයත් උන් වහන්සේ එබැවින් මම නොසලී සිටිනවා වෙහස මහන්ස වෙන අපට වෙන කොහෙන්වත් සැනසීමක් නැහැ ස්වාමින් වහන්සේ තුල පමණයි අපිට සැනසීම තියෙන්නේ මගේ සිතට මගේ ගතට සැනසීම තියෙන්නේ එතනයි අද කොච්චර අය ඉන්නවද සිතට සැනසීමක් නැතිව අද මොනතරම් බිරින්දෑවරු ඉන්නවද ස්වාමි පුරුෂයාගෙන් ආදරේ වචනයක් නැතිව අසහනයටපත් වෙලා වේදනාවටපත් වෙලා වෙහසටපත් වෙලා කොච්චර වැඩ කළත් හරියට නිකන් වහලියක් වගේ අගේ කිරීමක් නැහැ ආදරේ වචනයක් නැහැ අද කොච්චර ඉන්නවද තාත්තල කොච්චර ඉන්නවද මොනතරම් වෙහෙසටපත් වුණත් දරුවෝ අගය කරන්නේ ඒ අයත් වෙහෙසටපත් වෙනවා සමහර විට දරුවන්ගේ ක්‍රියාකලාපයන් නිසා නොබන ගතිපැවතුම් නිසා දෙමව්පියන් වෙහෙසටපත් වෙලා තියෙනවා අද මේ ඔන්ලයින් අධ්‍යාපනය නිසා මුගක් දෙමව්පිය වෙහෙසටපත් වෙලා एक अम्मा कने गेस कुराद अविल्ल मट कियनवा फाद अने फाद दन्न निकं लहट गेंबो दानो वगे कियला मं कल्पना करुवा मुकद्द मे लहा लहट गेंबो दानो वगे कियला लहा कियन्ने भाजन वलिन लोकुम कटक तियन भाजने वट प्रमाणे वैडी गेंबाव दापुवा मुकद्द वेन्ने ऊ पेनला यनवा එතකොට මං ඇහුවා අම්මේ ඇයි අම්මේ ඒ වගේ කතාවක් කිව්වේ නෑ ෆාද සල්ලි කීයක්වත් ඉතුරු කරගන්නට බැහැනේ මේ දරුවන්ට දැන් ඔන්ලයින් අධ්‍යාපනයක් නිසා ඩේටා කාඩ් දාලම දැන් අපි නට්ටම් වෙලා ඉන්න
නමුත් දරුවෝ එකෙන් යහපත් දෙයක් කරනවා නම් ප්‍රශ්නයක් නැහැ. අද දරුවෝ පොඩ්ඩ බැරි වෙද්දී පොඩ්ඩක් ඇහිපිය මේ උච්ච ගමන් ඒගොල්ලෝ ගේම් ගහන්නේ එක එක වෙන වෙන දේවල් කරන්නේ. අපි අද පුදුම විදිහට වෙහෙසටපත් වෙලා ඉන්නේ. මේ තියෙන මේ වාතාවරණය නිසා හැම කෙනෙක්ගේම ජීවිතවලට තියෙන එක වෙහෙසක්. අද ගොඩක් ජීවිත අවුල් වියවුල් බවට පත් වෙලා තියෙන්නේ. සහනයක් හොයාගෙන අපි යනවා සමහරලාට මේ සහනය හොයාගෙන යන්නේ අද මේ වෙහෙසටපත් වෙච්ච අසහනයටපත් වෙච්ච තරුණ දරුවෝ අපේ හොයාගෙන යන්නේ විනාශයයි හොයාගෙන යන්නේ මත්ද්‍රව්‍ය අරගන්න මේ වෙහෙස නිවා ගන්න. මම කොච්චරනම් මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච මත් පෙති වලට ඇබ්බැහි වෙච්ච දරුවොත් එක්ක කටයුතු කරනවා. හරිම අමාරුයි ඒ අයව පුනරුත්ථාපනය කරන්න නැවත යථා තත්ත්වයට ගේන්න. මේ ජීවිතේට සුවයක් හොයාගෙන සැනසීමක් හොයාගෙන සතුටක් හොයාගෙන ඒ අය ගිහිල්ලා නතර වෙලා තියෙන්නේ කොහෙන්ද? තවත් වෙහෙසටපත් වෙලා ඉතරක් නෙමෙයි මුළු පවුලක්ම වෙහෙසටපත් කරලා. අද තාත්තලාගේ බේබදුකම් නිසා සූදුව නිසා මොනතරම් වෙහෙසටපත් කරලා තියෙනවද? ඒ තරමටම මහා වෙහෙසකටපත් වෙලා තියෙනවා පවුල්වල. පවුල් පිටින් වෙහෙසකටපත් වෙලා. කඳුළු බොන අම්මලා මොනතරම් ඉන්නවද මේ වෙහෙස තුල? එසේනම් අපි සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේව අප මැදට කැඳවාගනිමු. අවුල් වියවුල් මනසකට සහනය තියෙන්නේ ස්වාමින් වහන්සේ තුලයි. සනසීම තියෙන්නේ උන්වහන්සේ තුලයි. විසඳුමක් හොයාගෙන අපි යනවා හැම තැනම. හැබැයි එකම විසඳුම තියෙන්නේ උන්වහන්සේ තුලයි. වෙහෙස වෙන බරුසුලන සියල්ලනි එන්න උන්වහන්සේ වෙතට. උන්වහන්සේ ඔබට සුවය දෙනවා. උන්වහන්සේ ඔබට සනසීම දෙනවා. අපි හැම කෙනෙක්ම දැනගසා මේ ගීතිකාව භාවනා කරමු. අපි අවුල් වියවුල් මනසෙන් අපි අසරණ වෙලා ඉද්දී සනසුමක් තිබෙනේ. සනසුමක් අපිට ලැබෙන්නේ ඔබ වහන්සේ ගෙනුයි චේසුස්. tani vela visenduma sewa divitura netakati subavadan samiduge sahanayak masiti atikala sahanayak masiti atikala samide ubadama prati sitinnam ubatangili matama kisvannam samide ubhata idadi langin indran mihiyavannama langin indran mihiyavannama Thank you.
ඔළුව හැරිච්ච අතේ ගිහිල්ලා තවත් වෙහෙසටපත් වුණා. හිසළු අතමා අරුතක් සොයා ගලසමදී එය ලැබෙතයි සිතා ජීවිතේ මගේ අයිතිය බුද දුන් දිනේ ආදරේ දැනුණා ඔබගේ ආදරේ දැනුණා සමීදේ ජේසුනි ඔබ වහන්සේ වතහැරලා යන්නේ නැහැ මන්ද ඔබ වහන්සේ තුලයි සැනසීම තියෙන්නේ හැර යන්නේ නැ මා සමීදේ ඔබ දමා රැඳී සිටින්නම් ඔබ අතැඟිලි මත මා කිසිවන්නම් සමීදේ ඔබ හට ඉඳි ළඟින් ඉඳන් මෙහෙවන්න මා ළඟින් ඉඳන් මෙහෙවන්න මා ළඟින් ඉඳන් මෙහෙවන්න මා අද වෙහෙසටපත් වෙලා ඉන්න හුඟක් අය ළඟින් ඉන්න ජේසුනි පෞල් ජීවිතය ආරම්භ කළා ඉතරයි මාස දෙක තුනක් යද්දිම මහා කඩා වැටීමකට ලක් වෙලා වෙහෙසටපත් වෙලා ඉන්න මේ පෞලක් වෙනුවෙන් අපි ආඥා කරමු මෙම්ම ඔබ වහන්සේ ළඟින් ඉඳන් ඔවුන්ව මෙහෙවන්න ඒ නිසා දෙමව්පිය ලොකු වෙහෙසකටපත් වෙලා විසඳුමක් හොයනවා වෙන කිසිම විසඳුමක් නැහැ විසඳුම තියෙන්නේ ඔබ වහන්සේ තුලයි අපි විසින් අවුල් කරගෙන තියෙන්නේ අපි දෙවියන්ව අතහැරලා දෙවියෝ එපයි කියලා ගිහිල්ලා තමයි අවුල් කරගෙන තියෙන්නේ අපේ ජීවිත වෙහෙසටපත් වෙලා තියෙන්නේ අන්න ඒ නිසායි එනිසායි ගේතාවලිය අපිට ප්‍රකාශ කරන්නේ සමිඳුන් අනුව යන්නෝ සිය සවිය අලුත් කරගන්නෝය They renew their strength with the Lord. අද ඔබේ ජීවිතයේ මානසිකව වැටිලා ඇති ඔබේ ව්‍යාපාරයේ කඩා වැටිලා ඔබ වෙහෙසටපත් වෙලා ඇති ඔබේ අධ්‍යාපනයේ කඩා වැටිලා ඔබ වෙහෙසටපත් වෙලා ඇති ඔබේ අනාගතය ගැන බයෙන් ඔබ වෙහෙසටපත් වෙලා ඇති ඔබේ අධ්‍යාපනය ගැන ඔබ වෙහෙසටපත් වෙලා ඇති ඔබට වැළඳිලා තියෙන රෝගය නිසා ඔබ වෙහෙසටපත් වෙලා ඇති ප්‍රතිකාර කරනවා කරනවා කිසිම සුවයක් නැහැ වෙහෙසටපත් වෙලා ජීවිත ආසරණ වෙලා අන්ත ආසරණ වෙලා උන් වහන්සේට බාර කරන්න මේ මොහොතේ උන් වහන්සේගේ මතකෙලි මතට බාර දෙන්න ඔබේ හැම වේදනාවක්ම හැම අසරණ කමක්ම අපි මේ මොහොතේ උන් වහන්සේට බාර කරමු COVID-19 රෝගයට ගොදුරු වී සිටින මවක් ස්වාමීන් වහන්සේ ස්පර්ශ කර සුවපත් කරන්නට කියලා අවුරුදු 20 ගණනක
කරුණ පුතා හදිස්සියේ වියෝවීම නිසා වෙහෙසට පත් වෙලා ඉන්න පවුලක් වෙනින් අපි ආඥා කරමු අද උදේ පාන්දර ඉතාලියේ සිට එම් මව අඬ අඬා කිව්වේ ඒ දරුවව දැන් සිරගත වෙයිද කියලා බය ඉන්නේ ඔහුගේ බිරිඳට නියුන් දරුවෝ පතක් ලැබෙන්නට තියෙනවා යම් කිසි සිදුවෙච්ච වරදක් නිසා ඔහුගේ ජීවිතය අනතුරකට පත් වෙලා තියෙනවා අපි උන් වහන්සේට බාර කරමු උන් වහන්සේ අපිට කියන්නේ වෙහෙස වන්නාවුද බරුසලන්නාවුද සියල්ලෙනි මා වෙතට එන්න මම නුඹලාට සැනසීම දෙන්න ජයමාන ජේසු ක්‍රිස්තු ස්වාමිනේ ඔබ වහන්සේ හැර අප කා වෙත යන්නද ඔබ වහන්සේ හැර මේ දුක කාට කියන්නද අර ඇඳු ඇඳු කඳුලෙන් ඉන්න අම්මලා තාත්තලා කොච්චර ඉන්නවද අද වැඩිහිටි නිවාසවල මහලු නිවාසවල සහනයක් සැනසීමක් බලාගෙන සාධාරණයක් තමන්ගේ ජීවිතයට සිදු වෙයි කියලා බලාගෙන වෙහෙසට පත් වෙච්ච අය කොච්චර ඉන්නවද ජේසුනි ඔබ වහන්සේ ඒ අයට සැනසීමක් දෙන්නේ නැත්නම් සැනසීමක් කොයින්ද අපි සප්‍රසාදී ජීවමාන ස්වාමීන් වහන්සේට බාර කරමු මගේ සිතට සහනය දෙවියන් තුල පමණයි මට පසු හැම කෙනෙක්ම ගායනා කරන්න එකට සිට අපි ගායනා කරමු මගේ සිතට සහනය දෙවියන් තුල පමණයි මගේ සිතට සහනය දෙවියන් තුල පමණයි ලොකු විශ්වාසයෙන් කියන්න අද මානසික ආතතින් තුල ඉන්න අය වැඩි මානසිකව රෝගී තත්වයට පත් වී සිටින ප්‍රමාණය එන්න එන්න වැඩි වෙනවා ගත පුරා විවිධ ලෙඩ රෝග නිසා ඉසේ ආබාධ ස්නායු වල ආබාධ පපුවේ මහන්සි තත්වයන්ගෙන් පෙළෙන දියවැඩියා රෝගින් ආතරයිටිස් වෙරිකෝස් වෙන්ස් ගැස්ට්‍රයිටිස් සෙලුලයිටිස් ස්නායුවල ආබාධ හටගෙන තිබෙන අය පාකින්සන් රෝගෙන් පෙළෙන පියතුමෙක් මවක් අපි උන් වහන්සේට බාර කරමු ශරීරයේ විවිධ සානයන්හි පිළිකාවන් හටගෙන මහා පුදුමාකාර වෙහෙසකට පත් වෙලා ඉන්න හුඟක් අය ඉන්නවා වෛද්‍ය වරුණට ලෙඩ රෝග සොයා ගැනීමට නොහැකි වසන වෙච්ච අය ඉන්නවා යවුන්ගේ ගතට සුවය සහනය ස්වාමිනී ඔබවහන්සේ තුලයි ඔබවහන්සේ කල්වාරි කුරුසයේ සිට සිඳ හෙළුවා වූ ඒ අමිල ශ්‍රී රුධිරය ඔවුන්ගේ කර්ණිකා කෝෂිකා හරහා ගමන් කරන The healing blood of Jesus the precious blood of Jesus is coming down from his body It's in coming search of you to heal you to free you The healing blood of Jesus is going to enter into your veins and arteries He's going to heal you and he's going to give you peace and rest magi gatat sahanay deviyan tula pamanai magi gatat sahanay deviyan තුල පමනයි මගේ ගතට සමානයි
අද හුඟක් පවුල් වෙහෙසටපත් වෙලා තියෙන්නේ පවුල් වල ප්‍රශ්න නිසා විරසක වීම නිසා දික්කසාද වීම නිසා එක එක්කෙනාගේ වැරදි මෙහෙවීම නිසා සැකය නිසා වෙහෙසටපත් වෙලා තියෙන්නේ අඩදබර නිසා බේබදුකම නිසා මද්ද්‍රව්‍ය නිසා සූදුව නිසා වෙහෙසටපත් වෙලා තියෙන්නේ ජේසුස්මි අපි ඔබ වහන්සේගේ දයතේ තබමු සෙත් FM ගුවන් විදුලි නාලිකාව ඔස්සේ අපත් එක්ක සම්බන්ධ වෙන හුඟක් අය අන්තර්ජාලය ඔස්සේ සමාජ මාධ්‍යයන් ඔස්සේ YouTube තාක්ෂණය ඔස්සේ දැන් ගොඩාක් අය සම්බන්ධ වෙන අද බොහෝ රටවල අය වෙහෙසටපත් වෙලා තියෙන්නේ මේ COVID-19 මේ වෛරස් හේ නිසා හැම දෙයක්ම අවුල් වෙලා වෙහෙසටපත් වෙලා ජේසුනි විසඳුමක් කොහෙද කවදද කොතනද ඔබ වහන්සේටම පමණයි ජේසුනි පුළුවන් වෙන්නේ ඒ අපේ පවුල් වලට සහනය දෙන්න සැනසීම දෙන්න මගේ පවුලට සහනය දෙවියන් තුල පමණයි මගේ පවුලට සහනය දෙවියන් තුල පමණයි වහන්සේ ස්වර්ගෙන් පූපේ උනට දෙවව දාලසේක සෙම ප්‍රබෝධයක් මෙහි රඟ වී ඇතිය යඥා කරම්හ ත්‍රිඒක මහෝත්තම දෙවි පියාණනි ඔබ වහන්සේ දිවා කාලයේ වලාකුලක් මෙන්ද රාත්‍රී කාලයේ ගිනිටබක් මෙන්ද වැඩ සිටමින් ඔබ වහන්සේගේ ජනතාව සෑම විපතකින්මද සෑම ව්‍යසනයකින්මද වසංගත හල්ලෙඩ රෝගවලින් රැකගත්තාස්සේ අපවද රැකදුන මැනව දේව සම්මුඛේ ජීවත් වෙමින් දේව වර ප්‍රසාදෙන් පූර්ණ වූ ජීවිත ගත කරන්නට අපට පිහිටුව මැනව මීචතරික භවනාව තුල සැබෑ මනසාපනයක් තුලින් වත නොවසිත ඉරාගෙන ඔබ වහන්සේ වෙත පැමිණෙන්නට බැහැපත් සිතක් අපට දුන මැනව සුද වූ ස්වාමිනී කම්කරු සේවයේ නියැලී සිටින සැමටද විවිධාකාර ලෙඩ රෝගවලට ගොදුරු වී අසරණ වී සිටින සැමටද ඔබ වහන්සේගේ සැනසීමත් සුවයත් දුන මැනව වේසවන්නා වූද පරවුසලන්නා වූද සියල්ලනි මා වෙතට එන්න මම නුඹලාට සැනසීම දෙන්නේ මේ වදාලා වූ ඔබ වහන්සේ ඔවුනට සැනසීම දුන මැනව එම පවුල් වලට සැනසීම දුන මැනව ක්‍රිස්තුනි අපි ඔබ වහන්සේට නමස්කාර කොට සූති ප්‍රශංසා කරමු මාපිසාදයන් ඔබ වහන්සේගේ ශ්‍රී කරුසේ ඔබ වහන්සේ ලෝකය ගලවා ගත්සේක මේ මොහොතේ ඔබේ සිහියට එනවා නම් කිසියම් කෙනෙක්ව මේ දිව්‍ය සප්‍රසාදික ආශිර්වාදයේ තුල ඒ අය වෙනුවෙන් යාඥා කරන්න. එසක ශල්‍ය කර්මයට ගොදුරු වෙලා කැහැක පෙනීම අහිමි වෙලා තියෙන තාත්ත කෙනෙක්ව අපි බාර කරමු. ඔහුගේ වැඩ කටයුතු කිරීමට මහත් බාධාවක් වී තිබෙනවා. ශරීරයේ විවිධ ස්ථානවල රෝගී තත්ත්වයන් තුර ආසන්නව සිටින අය අපි බාර කරමු සප්‍රසාදී ජීවමාන ස්වාමින් වහන්සේගේ මහඟු ආශිර්වාදයට.
Heal me, Lord Jesus, with your precious healing blood. As you have promised us, come to me, all who are weary and are heavy laden, I will give you rest. Heal us, Lord Jesus, with your precious healing blood. Heal me, Lord, with your precious blood. Heal me, Lord, Jesus, heal me, Lord. I submit my life unto you, Lord. Heal me, Lord, with your precious blood. Asking you, do you believe that I can do this? Yes, Jesus, I strongly believe I can do everything in the Lord who strengthens me. Touch me, Lord, with precious healing blood. Touch me, Lord, with precious healing blood. I submit my life unto you, Lord. Touch me, Lord, with precious healing blood. Submit your life unto the Lord. Touch me, all Lord, your burdens, all your hardships and barriers in your life. Surrender Jesus everything is to asking Jesus. You, what do you want me to do for you? Heal me, Lord Jesus. I plead before you. And free me, Lord Jesus, with your precious healing blood. Free me, Lord, with precious healing blood. Free me, Lord, with precious healing blood. I submit all your troubles unto free him. Me, Lord, he will never let you down. Blood, I submit my life unto you, Lord. Submit your life unto free the Lord. Lord, with precious submit your burdens blood unto the Lord. Jesus is inviting you. Come to me, all who are weary
and heavy laden, I will give you rest. Give me rest, Lord Jesus, I plead before you. Give me, Lord, the rest and peace I need. Give me, Lord, the rest and peace I need. I submit my life unto you, Lord. Give me, Lord, the rest and peace I need. We are living in this troublesome world. The rest and peace I need. I submit my life unto you, Lord. Give me, Lord, the rest and peace I need. Jesus has promised us, if you ask for anything in my name, I will do it for you. So I pray in the name of Jesus. I plead in the name of Jesus. I ask in the name of Jesus to heal me, to touch me, and to free me. Thank you, Lord Jesus, for being with me in this journey. Thank you for being part and parcel of my life. Thank you, Lord Jesus. Amen.